ඉතින් අද රිය 7 අපි ගෙනල්ලා තියෙන්නේ 1983 ඉඳගෙන ලෝක යුද්ධයේ ඉඳන් අපේ ඔළුවේ ඉඳන් අපි හැමෝටම පිස්සුවක් කරපු ඒ වගේම අපි හැමෝටම ආගමක් වෙච්ච විදිහේ අපි හැමෝම දන්න Land Rover Defender කියන වාහනයක් අරගෙන තමයි. ඉතින් රිය 7 අපි හැමතිස්සම කියනවා වගේ අපිට අර ගොඩක් පාර තොටේ එදිනෙදා දකින්න හම්බෙන වාහන වගේම අපි හැමෝටම හීනක් වෙලා තියෙන ඒ වගේම අපි හැමෝගෙම දවසක ගන්නවා කියලා ඉතින් විදිහ මෙන්න මේ වගේ වාහනත් ඕගොල්ලෝ ඉස්සරහට අරගෙන එන්න අපි හැමතිස්සම කටයුතු කරනවා. ඉතින් ඒ හින්දාම තමයි අද අපි මෙන්න මේ Land Rover Defender කියන වාහනය නැත්තම් මොකද්ද මේ ලංකාවේ නම් නිල ප්‍රභු ආරක්ෂක වාහනයේ විදිහට අපි හැමෝම ගොඩක් අඳුරන Land Rover Defender ගේම නැත්තම් අපි තවත් නිල ප්‍රභු ආරක්ෂක වාහනයක් විදිහටම හොඳ කැපැසිටි එකක් තියෙන හොඳ කැපබිලිටිස් තියෙන ඔෆ් රෝඩ් වෙහිකල් එකක් විදිහටත් අරගෙන එන මෙන්න මේ Defender එක ගැන කතා කරන්න ඕගොල්ලොත් එක්ක අද එකතු වෙලා ඉන්න. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ 1983 ඉඳගෙන ජෙනරේෂන්ස් කීපයක් එක්ක විවිධ එන්ජින්ස් කීපයක් එක්ක මාකට් එකට ඇවිල්ලා තියෙන මෙන්න මේ බොඩි ටයිප් එක තමයි අපි හැමෝම ආදරය කරන විදිහේ ඩිෆෙන්ඩර් එකක් විදිහට ඇවිල්ලා තියෙන. ඉතින් මේකෙන් පස්සේ අලුතින්ම ආපු ඩිෆෙන්ඩර් එකට වඩා ඇත්තටම ලොකු අපිට නැත්තම් ආගමක් විදිහට සලකන වාහනේ තමයි මෙන්න මේ ඩිෆෙන්ඩර් එක. ඉතින් කතා කරන දේවල් කීපයක්ම තියෙනවා. ඉතින් හැමදාම කියනවා වගේ ලංකාවේ අපේ වාහන සිහිනය ඕගොල්ලොන්ගෙන් කිසිම සතයක්වත් අය කරන්නේ නැතුව ඕගොල්ලොන්ට දෙන්න පුළුවන් හැමදේම දෙන්න තමයි රිය 7 අපි හැමදාමත් එකතු වෙලා ඉන්නේ. ඉතින් ඒ හින්දාම වීඩියෝ ගැන තවත් අන්තිම වෙනකන් ඉන්න කියලා මම ඕගොල්ලොන්ට ආරාධනා කරනවා. අපි දවසක මේ වාහනේ ගන්නවා නම් මෙන්න මේ Defender කියන්නේ මොකද්ද? මොකද්ද මේ අපි ආගමක් විදියට ආදරෙන් වෙලී ඉන්න වාහනේ ඇත්ත කතාව කියලා ඔක්කොම ගැන කතා කරන්න තමයි අද අපි ලෑස්තිලා ඉන්නේ. ඉතින් ඒ හින්දාම ටක් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලොන්ගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම නිපොල් දේමින්ද. ඉතින් වාහනේට පුංචි ඕවීවයක් විදියට අපි කතා කරන්න පටන් ගත්තොත් මේ Land Rover Defender කියන්නේ සෑහෙන ලොකු ඉතිහාසයක් තියෙන වාහනයක්. ඉතින් මුලින්ම අපිට මෙන්න මේ Defender කියන නමට කලින් ඇත්තටම Land Rover 90 සහ Land Rover 110 කියලා තමයි අපිට වාහන බලා ගන්න පුළුවන්. ඉතින් මේ 90 සහ 110 කියලා කියන්නේ ඇත්තටම මේගොල්ලෝගේ wheel base එක. ඉතින් 90 එකේදී අපිට දොරවල් 4ක් නෙමෙයි දොරවල් 2ක් තමයි මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 110 එකේදී තමයි අපිට මෙන්න මේ දොරවල් 4ක් එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඒ වගේම මුලින්ම මේ Land Rover 90 110 කියන එක ඊට පස්සේ Land Rover Defender කියන නමකින් මාකට් එකට එන්න පටන් ගත්තා. ඉතින් ඒ වගේම වාහනයට එන්ජින් වර්ග කීපයකොත් අපිට බලා ගැනීම හැකියාවක් හම්බුණා. ඉතින් අපි දන්නවා 200 TDI 300 TDI TD5 ඊට පස්සේ Puma කියලා තවත් එන්ජින් එකකින් මාකට් එකට මෙන්න මේ වාහන එන්න පටන් ගත්තා. වගේම 2015 16 වගේ වෙනකොට මෙන්න මේ වාහනේ ප්‍රොඩක්ෂන් එක ඇත්තටම කිව්වොත් නවතිනවා. ඉතින් ඒකට හේතුව මේ වාහනේ තියෙන සමහර capabilities අද කාලේ තියෙන වාහනත් එක්ක සමගාමීව යන්නේ නැති හින්දා. ඉතින් ඒ ඔක්කොමත් අපි කතා කරමු ඉස්සරහට ගියාම. ඒ වගේම තවත් OVV එකක් විදියට නැත්නම් OVV එක ෆයිනලයිස් කරන විදියට මෙන්න මේ Land Rover Defender කියන එකේ
අලුත්ම එහෙම නැත්නම් ළඟදීම ආපු නැත්නම් මේ 2015 ජෙනරේෂන් එක එහෙම නැත්නම් 2012න් පස්සේ ආපු විදිහේ වාහනය තමයි අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේකේ Puma එන්ජින් එකක් තියෙන වාහනයක්. ඉතින් අපි එහෙමම වාහනේ performance specs වලට පැනලා ඊට පස්සේ බලමු මෙන්න මේ Defender කියන එකේ ඇත්ත කතාව මොකක්ද කියලා. ඉතින් මම වාහනේ overview ගැන කතා කරද්දි කිව්වා මේකේ එන්ජින් වර්ග කීපයක්ම තිබ්බා කියලා. ඉතින් මම එතනින්ම මේකේ එන්ජින් ස්පෙක්ස් ගැන කතා කරන්න පටන් ගන්නම්. ඉතින් මුලින්ම අපිට මේකේ TDI කියන නැත්නම් 200 TD 300 TD කියලා තමයි අපිට මුලින්ම එන්ජින් වේරියන්ට්ස් බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් ඒකේ ඇත්තටම කාර්යක්ෂමතාවය මේ අද කාලේ තියෙන වාහනවල සසඳන්න බැරි හින්දා ඒ හැම දෙකටම Land Rover සමාගම විසින් ඒගොල්ලෝ ඇත්තටම තිබියන් හම්බුණා. හැබැයි 2007 දී මේ Ford Durotalk aka Puma කියලා අපි දන්න එන්ජින්ස් මෙන්න මේ භාවිතයට එනවා 2007 ඉඳන්. 2007 ඉඳන් 2012 විතර වෙනකන් අපිට 2.4 ලීටර් ටර්බෝ ඩීසල් එන්ජින් එකක් තමයි බලා ගන්න හම්බුනේ. ඊට පස්සේ 2012 ඉඳන් අපිට 2.2 ලීටර් එන්ජින් එකක් හම්බ වෙනවා. ඉතින් මේකේ තියෙන 2.2 ලීටර් එන්ජින් එකක්. හැබැයි කීරම් මිස්ටේකන් කරගන්න එපා. 2.4 ලීටර් එන්ජින් එකේ තියෙන ඒ performance මෙන්න මේ 2.2 ලීටර් ටර්බෝ ඩීසල් එන්ජින් එකෙන් අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක අර මම කිව්වට අර ප්‍රභූ ආරක්ෂක වාහනයක් සහ අපි පාරතොටේ දැකලා තියෙන්නේ කංග වේන වගේ හයියෙන් යන මුළු පළාතම දෙවනත් කරගෙන යන විදිහේ වාහනයක් වුණාට ඇත්තටම මේ වාහනේ එහෙම මේ හයියෙන් යන්න හදපු වාහනයක් නෙමෙයි. ඊට වඩා මේක අර මේ ඕෆ් රෝඩ් බිල්ඩ් කරගෙන නැත්නම් ඕෆ් රෝඩ් කැපබිලිටිස් වැඩි කරගෙන හැදිච්ච ඕෆ් රෝඩ් කැපැසිටි එකක් එක්ක ආපු වාහනයක්. ඉතින් ඒ හින්දා වාහනේ අපිට ගොඩක් ඔප්ෂන්ස් බලා ගන්නත් ඇත්තටම කිව්වොත් හම්බෙන්නේ නැහැ. ඉතින් ඒ කියන්නේ අපි ඇතුළට ගියාම සහ වටේ කරගෙනකොට අපි තවත් කතා කරමු. ඉතින් එන්ජින් එක ගැන ආවම මෙන්න මේ 2.2 ලීටර් Puma එන්ජින් එක ගැන කතා කරන්න පටන් ගත්තොත් එහෙම අපිට ලොකු හෝස් පවර් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ලොකු ටෝක් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් අපිට සාමාන්‍යයෙන් 122 හෝස් පවර් 360 නිව්ටන් මීටර් ටෝක් එකක් විතර තියෙන එන්ජින් එක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම ස්පීඩ් මීටරේ කියනකන් තිබ්බත් සාමාන්‍යයෙන් අපිට 140ක වගේ টপ ස්පීඩ් එක තමයි වාහනේ බලා ගන්න හැකියාවක් අපිට හම්බෙන්නේ. හැබැයි මේ Defender කියලා කියන්නේ අපේ නිකන් අර රේස් කාර් එකක් වගේ. ඔයාට මේකේ එක්ස්ටීරියර්ද ඉන්ටීරියර්ද ඒ වගේම එන්ජින් එකද ඔයා කැමති විදිහට එක විදිහේ performance upgrades කරගන්න පුළුවන් විදිහේ වාහනය තමයි මෙන්න මේ Defender කියලා කියන්නේ. ඉතින් අන්න ඒ වගේ top speed එක සහ ඒ වගේ engine output එකක් හම්බ වෙනකොට වාහනේ fuel consumption පැත්තට આવොත් එහෙම සාමාන්‍යයෙන් අපි පදින විදිහ අනුව තමයි මෙන්න මේ Land Rover Defender කියන වාහනේ fuel consumption එක ඇත්තටම අපිට ඩිසයිඩ් කරන්න පුළුවන් වෙන. ඉතින් සාමාන්‍යයෙන් ජෙනරල් අයිඩියා එකක් විදිහට ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් කිලෝමීටර් 7ක් 8ක් විතර නගරය වගේම එතනින් එළියට ගියාම සාමාන්‍යයෙන් 9ක් 10ක් විතර ලීටර් එකට කිලෝමීටර්ස් අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. වගේම වාහනේ ෆුල් ටැන්ක් කරන්න අපිට සාමාන්‍ය රුපියල් 8000 10000 අතර මුදලක් වියදම් කරන්න සිදු වෙනවා. ඒ වගේම වාහනේ ඉතින් මේක අනිවාර්යෙන් ප්‍රභූ කට්ටියගේ ආරක්ෂාවට තියෙන වාහනයක් හින්දා මේකේ මේන්ටනන්ස් එහෙම ලේසි නෑ. සාමාන්‍යයෙන් මේකේ හැම දෙයක්ම අපි සර්විස් කරන වෙලාවට මාරු කරගන්න සිදුවෙන හින්දා සාමාන්‍යයෙන් අපිට රුපියල් ලක්ෂයක විතර පීරියොඩික් මේන්ටනන්ස් වලට වියදම් කරන්න සිදු වෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම වාහනේ එන්ජින් එක ගැන කතා කරන්න තියෙන. ඒ වගේම වාහනේ ෆුල් ටයිම් 4 wheel drive වාහනයක්. ඒ වගේම අපිට ඩිෆ් ලොක් එකක් හම්බෙලා තියෙනවා. අපි ඔෆ් රෝඩ් කැපැසිටි එක වැඩි කරගන්න. ඉතින් අපි ඒක ඇතුළට ගියාම මම ඒකේ ලීව් එක කොහොමද කියලා පෙන්නන්නම්. ඒ වගේම වාහනේ 4 wheel හින්දා අපිට යනකොට අර ට්‍රැක්ෂන් එක ඔක්කොමත් එක්ක ළඟ පිකප් කරලා යන්න පුළුවන් විදිහේ වාහනයක්. වගේම අපි බලමු මේ වාහනේ ඕන විසි මේ වාහනේ ඩ්‍රයිව් කරනකොට මොන වගේද එක්ස්පීරියන්ස් එක කියලා. ඒ වගේම සාමාන්‍ය වාහනේ අර අපි දකින අපි පාරතොටේ දකින වයිබ් එක ගන්න නම් හැමතිස්සෙම හයි RPM වල එන්ජින් එක රෙව් කරලා ටක් ගාලා ගියර් මාරු කරලා ඒ විදිහට තමයි වාහනේ ඩ්‍රයිව් කරන්න ඕනේ වෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම ට්‍රාන්ස්මිෂන් එක අපිට මැනුවල් තමයි හම්බෙන්නේ. ඉතින් ඒ වගේම ට්‍රාන්ස්මිෂන් එකට ආවම අපිට 5 ස්පීඩ් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එක තමයි හම්බෙන්නේ. ඒ වගේම මේකේ තියෙනවා එක විදිහේ ට්‍රිම්ස් අපිට බලා ගන්න හම්බෙච්ච හැම දැන් එක විදිහේ එඩිෂන්ස් අපිට බලා ගන්න හම්බුණා. ඉතින් ඒ එඩිෂන්ස් වලට ආවම අපිට හම්බෙනවා Land Rover Defender Khan කියලා එකක්. ඉතින් ඒ Khan එකේදී හරි Khan එකක් නම් අපිට ඔටෝ ට්‍රාන්ස්මිෂන් එක තමයි හම්බෙන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් අර එක්ස්ටීරියර් මොඩිෆිකේෂන් සහ මේකේ අර සැප වැඩි කරන්න හැදිච්ච වාහනකද තමයි යන්නේ Land Rover Defender Khan කියන එක. අපිට අඳුනලා දෙන්න පුළුවන් ඉන්නේ පොඩි සද්දයක් එනවා අපේ සුරතලෙක්ගේ පොඩි සද්දයක්. ඉතින් ඒකට සෝරි කියලා කියන ගමන් එහෙමම අපි එක්ස්ටීරියර් ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එකට ආවම ඉතින් මම හිතන්නේ මට ඇත්තටම කතා කරන්න දෙයක් නැහැ. අපි හැමෝම මුල සිට අගට දන්න විදිහේ වාහනයක්. ඉතින් මේ රිවිව් එකේ එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ සේක් එකට මම මේ වාහනේ එක්ස්ටීරියර් ගැන කතා කරොත් එහෙම අර මේ
ජීප් එක තියෙන දැන් මේ අලුත් කාලේ ජීප් වල තියෙන ඒ ඩිසයින් එකෙන් ඔක්කොලිම පිට ඇවිල්ලා අපිට සුපුරුදු විදිහ අර බොක්සි ෂේප් එකක් තමයි වාහනේ ඉස්සරහින් දැන් පස්සට හැමතැනම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන. ඒ වගේම අර එදා ඉඳන් තියෙන අර ඒ ට්‍රැඩිෂනල් ලුක් එක ඒ ගතිය ඒ ගැම්ම හින්දා තමයි අපි මෙන්න මේ ඩිෆෙන්ඩර් ගොඩක් ආදරය කරන්නේ. ඉතින් ඒකටම බලා ගන්න පුළුවන් විදිහ මේ කොටු ෂේප්ස් අපිට හැමතැනම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා එන්ජින් ස්පෙක්ස් ගැන කතා කරද්දී කිව්වා වගේම මේ වාහනේ ලයිට් එකේ ඉඳන් බොනට් එකේ ඉඳන් හැමදේම අපිට ලස්සන විදිහට මොඩිෆයි කර ගැනීම හැකියාවක් ඕගොල්ලන්ට හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් ඩිෆෙන්ඩර්ස් එකකින් එකකට වෙනස් වෙන විදිහේ අමුතු ඩිසයින් සහ ලොකු ආගමක් කියලා තියෙන හින්දා අපිට සෑහෙන ලොකු රේන්ජ් එකක් එක්ක ලස්සන ඩිෆෙන්ඩර්ස් ලංකාවේ පවා බලා ගැනීම හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ලොකු කතා මුකුත් අපිට නැහැ. අපිට නෝමල් හැලජන් ලයිට්ස් තමයි හම්බෙන්නේ. ඒ වගේම අපිට හැසර්ඩ් ලයිට් එක සහ මෙන්න මේ වගේ පුංචි අර පාකින් ලයිට් එකක් වගේ එකක් හම්බෙනවා. ඒ වගේම මෙන්න මේවා නම් ඉතින් අපි ඔක්කොම මෙන්න මේ වාහනේ අයිතිකාරයා විසින් මේ වාහනේට සවි කරලා තියෙන දේවල්. ඉතින් ඒ හින්දා ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ලොකු ලයිට්ස් හම්බෙලා තියෙන Bosch හෝර්න් එකක් අනිවාර්ය ඩිෆෙන්ඩර් එකකට. ඉතින් ඒ වගේම ඒකත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේවත් අපිට මෙන්න මේ වාහනේ අයිතිකාරයා විසින් එහෙම නැත්නම් මේ වාහනේ ඕන විසින් සවි කරපු පාස් විදිහට තමයි තියෙන්නේ. ඉතින් සෑහෙන්න ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක මේ වාහනේ පුරාවටම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන. ඒකට හේතුව මේ වාහනේ අනිවාර්යෙන්ම ඕෆ් රෝඩ් කැපබිලිටිස් සෑහෙන මට්ටමකට තියෙන විදිහේ වාහනයක් හින්දා. ඉතින් ඒත් එක්කම අපිට අර සුපුරුදු ඩිෆෙන්ඩර් කියලා ගන්න පුළුවන්. ඒ වගේම මේ බොනට් එක මේ චැසි එකෙන් එහෙම නැත්නම් මේ බොඩි එකෙන් එළියට ඇවිල්ලා වෙනම තියෙන විදිහ අර ගැම්ම වැඩි කරන්න පුළුවන් විදිහේ දේවල් මේ වාහනේ අනිවාර්යෙන් ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ වාහනේට අපිට ස්නෝකල් එකක් හම්බෙන්නේ නැහැ. හැබැයි මේ වාහනේ ඕන විසින් ඒකත් ස්නෝකල් එක ෆිට කරලා තිනවා. ඒ වගේම මෙන්න මේ වගේ එක පාර්ට්ස් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඔහොම සයිඩ් වීව් එකකටත් එමු. ඉතින් සයිඩ් වීව් එකකට ආවහම අර බලා ගන්න පුළුවන් ඒ බොක්සි ෂේප් එක සම්පූර්ණයෙන් ලස්සනට අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ වාහනේ අනිවාර්යෙන් කියන්න ඕනේ මේක ඉතින් පැදලා තියෙන කට්ටිය තමයි අනිවාර්යෙන්ම දන්නේ. ඉතින් මේකේ ක්ලච් එකේ ඉඳන් ස්ටියරින් වීල් එකේ ඉඳන් වාහනේ කපන විදිහේ ඉඳන් එහෙම නැත්නම් වාහනේ මූව් කරන විදිහේ ඉඳන් සෑහෙන අමුතුම ගේමක් තියෙන්නේ. ඉතින් වාහනේ ලොකු ටර්නින් රේඩියස් එකක් අපිට හම්බෙන්නේ නැහැ. ඔයාට සෑහෙන අමාරුයි වාහනයක් රිවර්ස් කරන්න නැතුව එකපාර යූ ටර්න් එක ගන්නවා කියන්නේ ඔයාට සෑහෙන ලොකු ඉඩ ප්‍රමාණයක් ඕනේ. හේතුව වාහනේ ටර්නින් රේඩියස් එක 13.5 මීටර්ස් වගේ අතිශයින් විශාල ටර්නින් රේඩියස් එකක් අපිට හම්බ වෙලා තියෙන හින්දා හැබැයි අපිට යන ඕන තැනක මේකේ අපේ රිම්ස් වලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන විදිහේ වීල්ස් තමයි ඔයගොල්ලන්ට පේන මෙන්න මේ පේන මෙටල් ඇලොයිස් ගොඩක්ම ඇතුලෙන් තමයි තියෙන්නේ. ඉතින් අපිට 16 ඉන්ච් වීල්ස් තමයි හම්බෙන්නේ. ඉතින් ඒකට ප්‍රධානම හේතුව මෙන්න මේ වගේ ලොකු පරාසයක් අපිට ටයර් එකට දීලා තියෙනවා. මේක වා කියන ඕනම තැනක යන්න හැකියාවක් හම්බ වෙලා විදිහට. ඉතින් අපිට ඒ වගේම මෙන්න මේ වගේ ෆෙන්ඩර් එකෙන් ලයිට්ස් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අර ලොරි වලද බලා ගන්න පුළුවන් විදිහේ සයිඩ් මිරර්ස් තමයි තියෙන්නේ. ඉතින් මේකේ පවර් මිරර්ස් අරව මේව මුකුත් නැහැ. අපි අතින් තමයි ඔක්කොම කරගන්න ඕනේ. ඉතින් ඒ වගේ මෙන්න මේ වගේ ෆුට් රෙස්ට් එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් මේ වාහනේ ඩෝ එක අරින්න මෙන්න මේ කෑල්ල මෙහෙම ඇතුළට තමයි ඔබන්න ඕනේ. අපිට නෝමල් හැන්ඩල් එකක් අරින විදිහට අරින්න බෑ. මෙන්න මෙහෙම ඇතුළට ඔබලා තමයි අරින්න ඕනේ. ඉතින් මේ දොර පවා සෑහෙන්න බරකින් තියෙන. ඉතින් මේක නම් පොඩ්ඩක් එහාට මෙහාට යනවා. ඉතින් ඒකටත් අපේ අයියලා මේකට සිලිකන් දාලා අරව මේව කළා. ඉතින් ඒක ඩිෆෙන්ඩර් ගැන දන්න කට්ටිය ගොඩක් දන්නවා. ඒ වලට ගැලපෙන විදිහේ එක මොඩිෆිකේෂන්ස් ඒගොල්ලෝ කළා තමයි මේ වාහනේ අර ලොරියකින් ජීප් එකක් කියන ලෙවල් එකට ගෙන්නේ. ඒක මම මේක වාහනේ ඩිස්ක්‍රිමිනේට් කරන්න කියනව නෙමෙයි. හැබැයි ඇත්ත කතාව අන්න ඒ වගේ එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි මෙන්න මෙහෙම සරලව මේකට අඩිය තියලා තමයි නගින්න ඕනේ. ඉතින් නගිනකොටත් මෙන්න මෙහෙම උඩට ඇවිල්ලා අර ගැම්මෙන් මම මේ ඩිෆෙන්ඩර් එකකට නගින්නේ කියන වයිබ් එක දෙන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ ඩිෆෙන්ඩර් එක අපිට හම්බෙලා තියෙන. හැබැයි සාමාන්‍ය හොඳ ප්‍රමාණයකට ඇරෙනවා. හැබැයි මේක මේ සීට්ස් ගොඩක් මෙතනින් උස්සලා තියෙන හින්දා අපිට උඩට ඇවිල්ලා තමයි මෙතන වාඩි වෙන්න ඕනේ. ඉතින් ඒත් එක්කම අපිට අර මේ බොඩි එකටම එම්බොස් කරොත් මෙන්න මේ වගේ මෙටල් පාර්ට්ස් හැමතැනම බලා ගන්න පුළුවන්. මේකේ අර තියෙන ක්ලාසිකල් ලුක් එක ඒක නැත්නම් මේකේ තියෙන අර ට්‍රැඩිෂනල් ඩිෆෙන්ඩර් එකක ලුක් එක ඒ විදිහටම අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් පිටිපස්සට එනකොටත් මෙන්න මේ වගේ අප්‍රෝච් ඇන්ගල් එක තමයි තියෙන්නේ. ඉතින් ඉස්සරහට තරම් ලේසි නෑ පිටිපස්සට එන්න. ඉතින් අපි පිටිපස්සට ගියාමත් මේකේ පොඩ්ඩක් වෙන වෙනම කතා කරන්න ඕනේ හින්දා ඒකේ ඉන්ටීරියර් එකට ගියාම අපි ඒ විදිහට කතා කරමු. ඉතින් ඒ වගේම වාහනේ සීට්ස් ටික තියෙන විදිය ගැන කිව්වොත් එහෙම මේ සීට් එක තියෙන මේ ලිමිට් එකේ නම් සෙකන්ඩ් රෝ සීට්ස් තියෙන ඊට ටිකක් උඩින්.
third row seats තියෙන ඊටත් වඩා උඩින්. ඉතින් මෙතන මේ third row කියන කට්ටියට ඉස්සරහින් එන visibility එකක් ඇත්තටම කිව්වොත් නෑ. ඒ වගේම මෙන්න මේ වීදුරු මෙන්න මේ හරිය තිබ්බත් ඇත්තටම අපේ ඇස් ටික තියෙන්නේ සාමාන්‍ය මේ වීදුරු වලින් ටිකක් උඩට වගේ වෙන්නේ. ඉතින් අපිට ඇත්තටම එළිය බලා ගන්න ඕන නම් පොඩ්ඩක් පල්ලෙහාට ගිහින් බලන්න ඕනේ. ඉතින් ඒකට විසඳුමක් විදිහට මෙන්න මේ වගේ තවත් වීදුරු දෙකක් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ බොඩි එකේ උඩ මවුන්ට් කරලා තියෙන නැමෙන්න මේකේ බොඩි එකේ උඩ ප්ලේස් වෙලා තියෙන විදිහට. ඉතින් එතකොට අපි සාමාන්‍ය සෆාරි යනකොට නැත්නම් ඔෆ් රෝඩ් යනකොට අපිට මෙන්න මේ වටේම බලා ගන්න හැකියාවක් දෙන විදිහට තමයි මෙන්න මේ වගේ අපිට මෙන්න මේ වගේ වින්ඩෝස් අපිට හම්බ වෙලා තියෙන. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් වාහනේ රියර් සයිඩ් එකට ආවම අපිට අර ඉස්සරහින් තියෙන ඒ ගැම්ම ඒ තියෙන ඒ ක්ලාසික් ගතිය ට්‍රැඩිෂනල් ලුක් එකත් එක්කම අර සුපුරුදු ඩිෆෙන්ඩර් ලුක් එක අපිට ඒ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් මම ඇත්තටම ඕවර්වීව් එකදී කියන්න අමතක සිද්ධියක් තමයි මේකේ අපිට මේ වගේ ජීප් ලුක් එක වගේම නිකන් අර කැබ් එහෙම නැත්නම් පිකප් ට්‍රක් එකක් වගේ ලුක් එකක් තියෙන විදිහේ වාහනත් ලබා ගැනීම හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේක අපිට පාර තොටේ දැක්කම මුලින්ම අඳුර ගන්න පුළුවන් විදිහ තමයි ලංකාවේ රෙජිස්ට්‍රේෂන් එකත් එක්ක බැලුවාම P numbers වලින් එනවනම් ඒක ඇත්තටම කිව්වොත් පිකප් ට්‍රක් එකක් විදිහට ආපු වාහනයක්. ඉතින් ඒ වගේම මේක සාමාන්‍ය මෙන්න මේ උඩ කෑල්ල අපිට මෙන්න මේ ගහලා තිනා වගේ ගහන්න පුළුවන්. එහෙම කරලා P number ඔයගොල්ලෝ දැක්කොත් එimhe Jeep එකක් ඒක ඇත්තටම පිකප් ට්‍රක් එකක් විදිහට ඇවිල්ලා ලංකාවේදී කන්වර්ට් කරලා තමයි මේක Jeep එකක් විදිහට කරලා තියෙන්නේ. ඉතින් මේ වාහනය ඩුවල් පර්පස් එහෙම නැත්නම් මේක Jeep එකක් විදිහටම ලංකාවට ආපු වාහනයක්. ඉතින් ඒවා සාමාන්‍යයෙන් අපිට normal වාහන නැත්නම් normal motor car කියන numbers වලින් තමයි එහෙම නැත්නම් K ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒ 2007 ඉඳන් බලා ගන්න පුළුවන් වෙච්ච ඒ numbers වලින් වගේම මෙන්න මේ 2012න් පස්සේ ආපු මේවල C numbers වලින් ඔහො K numbers වලින් බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම එතනින් පල්ලෙහාට ආවහම ඊටු ඔක්කොම ටික වාහන දෙකම ඇත්තටම කිව්වොත් සමානයි. ඒ වගේම එන්ජින් සහ අනිත් සියලුම දේ වාහන දෙකම එකම විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ වගේ පිටිපස්සට මවුන්ට් කරලා තියෙන වීල් එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක අපේ කැබ් එකේ බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. මොකද ඒක මේ හරියින් ඉවරනේ හින්දා ඒකට වෙනම මෙකැනිසම් එකක් තමයි. ඒකෙදි අපිට මේ වීල් එක හම්බෙලා තියෙනවා නම් ඒක අන්ලෝඩ් කරගන්න එහෙම නැත්නම් මේ වාහනේට ඒක ෆිට කරගන්න තියෙන්නේ. අපි මේකෙන් නම් අපිට සරලව මෙන්න මෙතන මෙහෙම ඉස්සරහට කරලා මේක පිටිපස්සට ඇක්සස් ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ බොහොම සරල ලුක් එකක් තමයි තියෙන්නේ. අපිට ඉස්සරහා වගේම පිටිපස්සෙත් මෙතනින් රිවර්ස් හැසස් ලයිට් බලා ගන්න පුළුවන්. බ්‍රේක් ලයිට් එකක් විතර හම්බෙන්නේ මෙන්න මේක තමයි අතරම කිව්වොත් ඊට අමතරව මෙන්න මේ වගේ රිවර්ස් මේවා ටිකක් අපිට සෙට් කර ගැනීමේ හැකියාවක් මේ වාහනේ අපි ඉස්සලා කිව්වා වගේ පිටිපස්සට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන මේ වගේ සිංගල් ෆුල් ස්ටෙප් එකක් තියෙනවා අපිට ඇතුළට එහෙම නැත්නම් තර්ඩ් රෝ එකට ඇක්සස් ලබා ගන්න පුළුවන් වෙන විදිහට. ඒ වගේම අර මේ මම කිව්ව ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක ඇත්තට මම 250 mm ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක වාහනේ ඕවරෝල් තියෙනවා. හැබැයි පිටිපස්සට ආවම ඊටත් වඩා සෑහෙන ලොකු ඩිටච් ඇන්ගල් එකක් එහෙම නැත්නම් මේකෙන් එළියට යන්න පුළුවන් විදිහේ ඇන්ගල් එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් වාහනේ 7 සීටර් වාහනයක් අපිට තර්ඩ් රෝ එකට මෙන්න මේ ඉතින් මේ විදිහට ඇරලා ඇක්සස් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නුවා අර ලේයර්ස් තුනකට වගේ තියෙන එක ඔයගොල්ලන්ට හොඳට මෙතනින් පේනවා. ඉස්සරහා සීට් එකයි පිටිපස්සේ සීට් එක බැලුවම මෙහෙම සෑහෙන ලොකු වෙනසක් හම්බ වෙලා තියෙන හින්දා ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට වාහනේ ඉඳගත්තම මම මේ කිව්වා වගේ මෙන්න මෙච්චර වගේ පුංචි ප්‍රමාණයක් තමයි අපිට හම්බ වෙන්නේ වාහනේ මේ තියෙනවා. ඉතින් අපිට මට දැන් හරියටම වහලා තමයි පේන්නේ. ඉතින් මම සාමාන්‍යයෙන් ඇවරේජ් 5.5 වගේ උස අඩි 5.5ක් විතර උස එක්කෙනෙක්. ඉතින් එතකොට මමත් මෙහෙමන මට වඩා උස එක්කෙනෙක්ට කොහොමත් මෙතන යන්නත් ටිකක් අමාරු වගේම මට තියෙන එකම view point එක නැත්නම් මට බලා ගන්න තියෙන එක මම මෙහෙම පහත් කරලා මෙහෙම බලන එක සහ මෙන්න මේ අපිට මේ තියෙන අනිත් windows වලින් බලා ගන්න හැකියාවක් එක්ක. ඉතින් ගොඩක් වෙලාවට වාහනේ 7 දෙනෙක් යැවෙන ප්‍රමාණය අඩුයි. ඉතින් මේක ප්‍රභූ ආරක්ෂක වාහනයක් විදිහට පාවිච්චි කරන වෙලාවට ගොඩක් වෙලාවට බොඩිගාඩ්ස්ලා හෝ ඩ්‍රයිවර්ස්ලා තමයි මෙන්න මේ වාහනේ යන්නේ. ඉතින් ඒ පර්පස් එක ෆුල්ෆිල් කරන්න පුළුවන් විදිහට තමයි වාහනේ ඉන්ටීරියර් එක හැදලා තියෙන්නේ. ඉතින් එහෙම මම ඉන්ටීරියර් එකට ආපු හින්දා අපි දැන් බලමු ඩිෆෙන්ඩර් එකේ එළියේ තියෙන ඒ යකා පෙනුම ඇතුළට එනකොට මොන වගේද කියලා. හරි දැන් අපිට කතා කරන්න තියෙන්නේ මේ යක්ෂයාගේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා. ඉතින් ගැම්මෙන් ඇතුළට ආවා මම. ඉතින් මෙන්න මෙහෙම තමයි
දොරේ සද්ද ඇහෙන්නේ මේ අර සිලිකන් දාලා දෙන නිසා තමයි නැත්තම් මේක ටිකක් අර යක්කට දොරක් වැහෙනා වගේ තමයි ඇත්තම කිව්වොත් වැහෙන්නේ. ඉතින් ඉන්ටීරියර් එකට ආපු ගමන් ඔයාලට තේරෙනවා මේ ඔයා ඉන්නේ මේ SMS වාහනයක නෙමෙයි ඔයාම ඉන්නේ මේ අමුතු ගැම්මක් තියෙන අමුතු විදිහේ වාහනයක කියන ෆීලින් එක ඔයාට වාහනේ ඇතුළට ආපු ගමන් තේරෙනවා. ඉතින් සෑම දෙයක්ම වගේ ඇනලොග් තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් වාහනේ බිල්ට් ඉන් ක්වොලිටි එක ගන්නකොට මේක බ්‍රිටිෂ් මැනුෆැක්චරර් වාහනයක්. ඉතින් ඒකට ගැලපෙන ඉන්ටීරියර් එකක් නෙවෙයි අත්‍තරම කිව්වොත් තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් හાર્ඩ් ප්ලාස්ටික්ස් වලින් තමයි ඉන්ටීරියර් එක හැමතැනක්ම වගේ මේ බිල්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ වගේ සීට්ස් තමයි හම්බෙන්නේ. හැබැයි සීට්ස් නම් තරමකින් කම්ෆර්ටබල් සීට්ස් තියෙන. හැබැයි අපේ ඩ්‍රයිවිං දැන් මම සාමාන්‍යයෙන් ගොඩක් විශාල ප්‍රමාණයක පුද්ගලයෙක් නෙවෙයි. මම සාමාන්‍ය නෝමල් සයිස් එක එක්කෙනෙක්. හැබැයි මට වුණත් මේ අත එහෙම පොඩ්ඩක් තියන් යන්න අමාරුයි. මොකද මේ සීට්ස් ගොඩක්ම මේ චැසි එකේ එහෙම නැත්නම් මේ බොඩි එකේ මේ ගොඩක් ළඟ එහෙම නැත්නම් ගොඩක් ක්ලෝස් විදිහට තමයි හදිලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ගොඩක් කට්ටිය කරන්නේ මේකේ වින්ඩෝ එක පහත් කරලා මෙන්න එහෙම චුට්ටක් ඉස්සරහට අරගෙන තමයි යන්නේ. මොකද කොහොමත් වාහනේ මැනුවල් හින්දා අපිට සාමාන්‍ය මෙන්න මේ වගේ පොසිෂන් එකකට එනකොට තමයි අපිට ටග්ගල ගියර් මාරු කරගන්න පුළුවන් විදිහට හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට සීට් එකට මේක ඉලෙක්ට්‍රික් සීට් අරගෙන කිසිම දෙයක් හම්බ වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ ඉස්සරහට පස්සට කරගන්න පුළුවන්. වගේම මෙන්න මේක අපිට කන්ට්‍රෝල් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම සෑහෙන මේකේ බිම් මට්ටමට වඩා ටික උසින් තමයි මෙන්න මේ සීට්ස් ටික පිහිටලා තියෙන්නේ. ඉතින් ඒත් එක්ක මෙන්න මේ වගේ ස්ටියරින් වීල් එක තමයි අපිට හම්බෙන්නේ. මුකුත්ම නැහැ. ලෑන්ඩ් රෝවර් කියලා ගහලා තිනවා. නෝමල් ස්ටියරින් වීල් එක තියෙනවා. ස්ටියරින් වීල් එකත් එක තැන කපනකොට සාමාන්‍යයෙන් වාහනයකට වඩා සෑහෙන අමාරුයි කපා ගන්න. ඉතින් අපි සාමාන්‍ය මේක වාහනේ පැදගෙන යනකොට පොඩ්ඩක් මීට වඩා ලේසියි. ඉතින් වාහනේ හෝන් එකක් විදියට අපිට ස්ටියරින් වීල් එකෙන් හම්බෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ලීව් එක තමයි අපිට ස්ටියරින් මේ හෝන් එකක් විදියට හම්බෙන්නේ. ඉතින් මෙන්න ඔන්න ඔය වගේ තමයි බොෂ් හෝන් එක වදින්නේ. මෙන්න මේක තමයි ඩිෆෙන්ඩ් එකකින් අපි හැමෝම බලාපොරොත්තු වෙන සද්දය. ඉතින් අපිට එකෙන් එක්කම තමයි අපේ හැසස් ලීව් එක හම්බ වෙන්නේ. ඉතින් ඒක එතකොට මෙහෙම උඩට පල්ලෙහාට දාන්න තියෙන්නේ. ලයිට්ස් දාන්න පවා තියෙන්නේ. මෙන්න මේ වගේ ඇනලොග් මීටර් එකක් තමයි අපිට මෙන්න මේ වගේ හම්බ වෙලා තියෙන්නේ. ඒ වගේම වයිපර්ස් කන්ට්‍රෝල් කරන්න මෙන්න මේ වගේ ලීව් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩාක් යුරෝපියන් වාහනවල ඒ විදිහටම තමයි හම්බෙන්නේ. ඉතින් ඩෑෂ්බෝඩ් එකට ආවම අපිට ලොකු දෙයක් ඇත්තටම බලා ගන්න හම්බ වෙන්නෙම නැහැ. අපිට ගේජස් තුනක් තියෙනවා. වම් පැත්තෙන් ටෙකෝමීටර් එක මෙතන රෙව් මීටර් එක තියෙනවා. මැද්දෙන් අපේ එන්ජින් හීට් එක සහ ෆියුල් කවුන්ට් එක බලා ගන්න පුළුවන්. නැත්නම් ෆියුල් මීටර් එක බලා ගන්න පුළුවන් එක තියෙනවා. දකුණු පැත්තේ ස්පීඩෝමීටර් එක තියෙනවා. ඉතින් 110 වෙනකම් මයිල්ස් පවර්ස් වගේම 180 කිලෝමීටර්ස් පවර් ගේජ් එක බලා ගන්න පුළුවන්. හැබැයි ඇත්තටම 140 150 වගේ টপ ස්පීඩ් එක තමයි වාහනේ ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපිට පවර් වින්ඩෝස් හම්බ වෙනවා ඉස්සරහ දෙකට විතරක්. ඒ කන්ට්‍රෝල් මෙන්න මේ ඉතින් තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන. ඊට අමතරව අපිට ඩෝ බින් එකක්වත් එහෙම කිසිම ස්ටෝරේජ් ඒරියා එකක් දොරවල් වලින් හම්බෙන්නේ නැහැ. ඉතින් ඒකටම ඒ හින්දා අපිට මෙන්න මෙතන මේ පල්ලෙහා කෑල්ලෙන් මෙන්න මේ ඒරියාස් වලින් විතරක් පුංචි ස්ටෝරේජ් ස්පේසස් දෙකක් අපිට හම්බ වෙලා තියෙන. ඊට අමතරව මෙන්න මෙතනින් කප් හෝල්ඩර්ස් දෙකක් වගේම මෙන්න මේහින් අපිට තවත් මෙන්න මේ වගේ ඒරියා එකක් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මැද්දට ආවහම අපිට මෙතනින් පුංචි සයිඩ් මිරර් එකක් තමයි හම්බෙන්නේ. ඒකට හරියන්න මේක නම් දැන් ඇත්තම කිව්වොත් කැඩලා තියෙන්නේ. හැබැයි මෙන්න මේ වගේ මිරර් එකක් තමයි හම්බෙන්නේ. ඒකට මෙන්න මේ කස්ටමර් විසින් මෙන්න නැත්නම් මේ වාහනේ ඕන විසින් මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් සෙට් කරලා තියෙනවා. අපිට වාහනේ දෙපැත්තෙන් AC ලූවර්ස් හම්බ වෙන්නේ නැහැ. ඉතින් AC ලූවර්ස් කියලා අපිට හම්බෙන්නේ මෙන්න මේ ඒරියා එකේ තියෙන මෙන්න මේ ටික විතරයි. ඉතින් මෙන්න මේකෙන් තමයි අපිට හරව ගන්න ටිකක් තියෙන්නේ. ඉතින් ඒකත් හරියට කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් වාහනේ ටිකක් හයියෙන් පැද්දනම් වාහනේ රත් වෙනකොට AC එක ඇත්තටම නෑ. ඊට පස්සේ බ්ලෝවර් එක විතරයි එන්නේ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් 12 එක වගේ ගොඩක් ග්‍රීෂ්ම දවසක 12 එකෙන් පස්සේ ඇත්තට මේක මේ AC එකත් එන්නේ නැහැ. ඉතින් ඒක අපිට ඩුවල් AC හම්බෙන්නේ එහෙම මුකුත් නැහැ. ඉතින් සාමාන්‍යයෙන් ඩුවල් AC කරන්න පුළුවන් පැජරෝ එකේ වගේ. ඉතින් ඒ වගේ කරපු වාහනක් තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ ඇනලොග් ක්ලොක් එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙනවා. ඊට අමතරව මෙන්න මේ ටිකක් තමයි බටන්ස් ටික විදියට හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ ට්‍රැක්ෂන් ඔෆ් බටන් එක ටිකක් ස්පෙෂල්. මොකද මෙන්න මේ 2012න් පස්සේ ආපු වාහනවල මේන්ම ඔප්ෂන් එකක් තමයි මේ ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් කියලා කියන්නේ. ඉතින් ඒ ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් බටන් එක තියෙනවා නම් වාහනේ වැලියු එක ඇත්තටම තියෙනවා. මොකද මේක හැමතිස්සම 4 wheel drive වාහනයක්. හැබැයි ට්‍රැක්ෂන් ඔෆ් කරන්න පුළුවන් නම් ඒක තමයි ගොඩක්ම මෙන්න මේ 2012න් පස්සේ ආපු 2.2 Puma වල මේන්ම ඔප්ෂන් එකක් විදියට අපිට හම්බ වෙන්නේ. ඊට අමතරව අනිත් වාහනවල බලා ගන්න පුළුවන් ගොඩාක් ඒවා තියෙනවා. ඉතින් අපිට normal ලයිට්ස් ටික මේ වලට අමතරව අපිට මෙන්න මේ වගේ ඉස්සරහින් ලයිට් දෙක දාගෙන නැත්නම් ෆොග් ලයිට්ස් බලා ගන්න පුළුවන් බටන් එකක් මෙන්න මෙතනින් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර ඉස්සර මම කිව්වා පවර් වින්ඩෝ බටන්ස් දෙක මෙතනින් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම සෙටප් එකක් එහෙම නැත්නම් සවුන්ඩ් සිස්ටම් එකක් හයි කරනවා නම් මෙන්න මෙච්චර මෙන්න මේ ඒරියා එක විතරමයි
අපිට ඒ වගේ දෙයකට හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ සරල setup එකක් එහෙම නැත්නම් රේඩියෝ එකක් එහෙම නැත්නම් මීඩියා ප්ලේයර් එකක් මෙන්න මේ වගේ එකක් තමයි set කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මෙතනින් climate control අපිට මෙන්න මේ වගේ touch AC system එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මම අර කිව්වා වගේ බොහොම අර මේ සරල විදිහේ වාහනයක් විදිහට තමයි මෙන්න මේ Defender එක හම්බෙන්නේ. හැබැයි අපිට seat heaters දෙකක් ඉස්සරහට හම්බෙලා තියෙනවා. හැබැයි 99%ක්ම Defenders වලත් ඇත්තට මේ option එක පාවිච්චි වෙන්නේ නැහැ. ඒකටත් මොන හරි තවත් option එකක් පාවිච්චි කරන තමයි ගොඩක්ම Defenders වල අපි දැක ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම අපිට මෙන්න මේ lights level කරගන්න පුළුවන් විදිහේ මෙන්න මේ lever එකක් හම්බ වෙනවා. ඊට අමතරව අපිට අපේ මේ manual ගියර් ලීවර් එක අපිට මෙන්න මේ වගේ බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඩිෆ් ලොක් ගියර් එක මෙන්න මෙතන මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් බේසිකලි ඔන්න ওই ටික තමයි තියෙන්නේ අපිට වාහනය ගැන කතා කරන්න. ඉතින් ඒ වගේම මේක අර මේ ඔෆ් රෝඩ් කේබල් එකක් තියෙන වාහනයක් කියන තමයි මෙන්න මේ වගේ grab handle එකක් එහෙම අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ මෙන්න මෙතන මෙන්න මේ වගේ ස්ටෝරේජ් එකක් තියෙනවා. ඉතින් අපිට glove box එකක්වත් ඇත්තටම කිව්වොත් හම්බෙන්නේ නැහැ. ඒ වගේම එයා බෑග් එකක්වත් අඩුම ගානේ අපිට හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම තවත් කියන්න ඕන දෙයක් තමයි මේ වාහනේ සම්පූර්ණයෙන්ම අර යකෙක් කියලා කිව්වා වගේම මේ වාහනේ ගොඩක් ඇලුමිනියම් වලින් බිල්ඩ් වෙලා තිබ්බට මේ වාහනේ ඇක්සිඩන්ට් එකකදී එහෙම නැත්නම් මොකක් හරි ඉම්පැක්ට් එකකදී ක්‍රැම්පල් zones විදියට එහෙම නැත්නම් අර ඒ හදන ඝට්ටණය උරා ගන්න පුළුවන් විදිහක් එහෙම නැත්නම් ෆැසිලිටි එකක් මේ වාහනේට හම්බෙන්නේ නැහැ. ඉතින් මේක කොහේ හරි ගිහලා හැප්පුණොත් ඒ හැප්පෙන හැප්පිල්ල තනිකරම ඇතුළේ ඉන්න කට්ටියටත් ඒ විදිහටම දැනෙනවා. ඉතින් ඒ හින්දා ගොඩක් වෙලාවට වාහනේට ඩැමේජ් එකක් වුණොත් ඒ ඩැමේජ් එක අපිට කොහොමත් තේරෙනවා. මොකද අපේ පොකට් එකෙන් යන එකක් එහෙම නැත්නම් අපිට වෙන අලාභානියකින්ද ඊටත් වඩා අපිට ශාරීරික නැත්නම් සෞඛ්‍ය පැත්තෙනොත් අපිට හානියක් වෙන තියෙන ඊට ප්‍රමාණය සෑහෙන්න වැඩි. ඉතින් ඒ වගේම මේ ඩිෆෙන්ඩර්ස් වලට ආවහම ගොඩක් කට්ටිය නැති වෙලා තියෙනවා. ගොඩක් ලොකු ගොඩක් භයානක ඇක්සිඩන්ට්ස් වෙලා තියෙනවා ගොඩක්. ඉතින් හැබැයි අපේ තින ආදරේ කවදාවත් මේ ඩිෆෙන්ඩර්ස් වලට නැති වෙන්නේ නැහැ. ඉතින් ඒක ගැන මතක් කරන ගමන් අපි බලමු සෙකන්ඩ් රෝ එකට ගිහලා සෙකන්ඩ් රෝ එක මොන වගේද කියලා. මම දැන් ඉන්නේ ඩිෆෙන්ඩර් එකේ සෙකන්ඩ් රෝ එකේ. ඉතින් මෙන්න මේ වගේ සීටින් පොසිෂන් එකක් තමයි තියෙන්නේ. අපිට හැබැයි සාමාන්‍ය මට්ටමකට හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් හම්බ වෙනවා. ඉතින් ඉස්සරහ දිනවලත් කොහොමත් හම්බ වෙනවා. හැබැයි ඩ්‍රයිව් කරන එක්කෙනා ගොඩක් සීට් එක ඉස්සරහට ගන්න ඕනේ. යා ගොඩක් උස නැත්නම් කියන්නේ මම වගේ සාමාන්‍ය ඇවරේජ් උසක් තියෙන එක්කෙනෙක් සීට් එක ඉස්සරහට ගන්න ඕනේ වාහනේ මැනුවල් හින්දා. ඊට අමතරව මෙන්න මේ වගේ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් අපිට හම්බ වෙනවා සෙකන්ඩ් රෝ එකට. හැබැයි තර්ඩ් රෝ එකට යනකොට මම ඉස්සෙල්ලා ඔයගොල්ලෝ පෙන්නුවා වගේ හෙඩ් රූම් එක සෑහෙන දුරකට අඩු වෙනවා. හැබැයි ලෙග් රූම් එකක් හොඳ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඉස්සරහට පවර් වින්ඩෝ සම්පූර්ණට පිටිපස්සෙන් නම් අපිට මෙන්න මේ වගේ ඩෝ වයින්ඩර්ස් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේක අර ක්ලාසිකල් ගතිය ඒ විදිහම තියෙන්න ඕනේ හින්දා තමයි මෙන්න මේ වගේ හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ අපිට ලොක් බටන් එක බලා ගන්න පුළුවන්. සරල ඩෝ හැන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකට අර අපි කවුරුත් මෙන්න මේ වාහනේ මේ වගේ ඔප්ෂන්ස් නැහැ. මේක නිකන් මොකද්ද මේ ලොරියක් වගේ නේ කියලා කිව්වා කියලා මේ වාහනේ මාකට් එක කවදාවත් බහින්නේ නැහැ. මේකට තියෙන අපේ ආසාව කවදාවත් නැති වෙන්නේත් නැහැ. ඉතින් අන්න ඒ වගේ වාහනයක් තමයි. ඉතින් මෙන්න මේකෙත් අපිට මෙන්න මේ වගේ ඩෝ මොනවාද ග්‍රැබ් හැන්ඩල්ස් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ සීට් පහ තමයි 90%ම ඩිෆෙන්ඩර්ස් වල සාමාන්‍යයෙන් පාවිච්චි වෙන්නේ. ඉතින් මේක 4 wheel උනාට මේ වාහනේ ගොඩ මේ හරින් උස්සලා තියෙන නැත්නම් මේ ෆ්ලෝ බෝඩ් එක උස්සලා තියෙන හින්දා මෙතනින් මොකොත් හම්ස් නැති හින්දා අපිට මැද්දේ වුණත් සාමාන්‍යයෙන් යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් පිටිපස්සේ යනවා නම් මේක තමයි අයිඩියල් සීට් එක. මොකද එතකොට ඔයාට පාරත් පේනවා යන්න අපහසුතාවයකුත් නැති හින්දා. ඒ වගේම මගේ ෆේවරිට් පොසිෂන් එක ඇත්තටම ඩ්‍රයිවිං සීට් එකට වඩා මෙන්න මෙතන තමයි. මොකද ගොඩක් හේතු හින්දා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට වාහනේ ඉන්ටීරියර් එක ගැනත් කතා කරන්න තියෙන්නේ. ඒ වගේම මට තව දෙයක් කියනවා මෙන්න මේ ඉස්සරහ සීට්ස් අපිට මැනුවලි ඇඩ්ජස්ට් කරන්න පුළුවන් වගේම මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි සීට් එක ඉස්සරහට පස්සට කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනින් එහාට අපිට සීට් එකේ කන්ට්‍රෝලර්ස් උත් හම්බ වෙන්නේ නැහැ. ඊට අමතරව අපිට මෙන්න මෙතනින් මේ කැල්ල මේන්ටේන් කරගන්න එහෙම නැත්නම් ඇඩ්ජස්ට් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ ඩිෆෙන්ඩ් එකේ ඉන්ටීරියර් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් වාහනේ පාරට ගියාම මොන වගේද කියලා. හරි ඉතින් ඔන්න මම යක්ෂයාව පාරට ගෙනල්ලා තමයි තියෙන්නේ. ඇත්ත කතාව මම නම් ටිකක් බය වාහනයක් පදින්න. ඉතින් මම ඒ හින්දා ලොකුවටම මේ වාහනේ පදින්න යන්නේ නැහැ. මට ඉතින් කියන්න ඕන වෙන අර හින්දායි අර වීඩියෝ එකට මේ කරන්න ඕන හින්දායි තමයි මම ඇත්තටම කිව්වොත් දාන්නේ. ඉතින් මට ඇත්තටම පුරුදුත් නැහැ. මොකද ඩිෆෙන්ඩ් එකක් පදිනවා කියන්නේ ටිකක් අර මේ අනිත් වාහන පදිනවට වඩා ටිකක් වෙනස් විදිහේ වාහනයක්.
ඉතින් අපිට අර එන්ජින් එකේ සද්දේ හොඳට ඇතුළට ඇහෙනවා. ඉතින් අර ඒත් එක්කම අර ඉන්න යක්ෂයාගේ ඒ ගැම්ම අපිටත් ඒ විදිහටම හම්බෙනවා. ඉතින් සද්ද බද්ද ටිකක් අපිට ඇත්තම කිව්වොත් ඇහෙනවා. ඉතින් ඒක හැම ඩිෆෙන්ඩර් එකම එහෙම තමයි ඩිෆෙන්ඩර්ස් කියන දේවල් හැදිලා තියෙන්නේ. ඉතින් ඒ වගේම වාහනේ අපිට මේ වින් ස්ක්‍රීන් එකක් විතර හම්බෙන්නේ මෙන්න මේ වගේ කොටු බොක්ස් එකක් තියෙන එකක්. ඉතින් අපිට ලොකු view එකක් හම්බෙන්නේ නැහැ. හැබැයි අපිට මෙන්න මේ තියෙන පොසිෂන් එකේ හින්දා ඒකට අපිට ප්‍රශ්නයක් නැති වෙන විදිහට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම මේ ඉස්සෙල්ලා කිව්වා ටර්නින් රේඩියස් එක මොනවා වගේද කියලා. ඉතින් මෙන්න මේ වගේ ලොකු පාරක් වුණත් සාමාන්‍යයෙන් එකපාර හරව ගන්නවා නම් අපිට ටිකක් ලොකු වෑයමක් දාලා එහා පැත්තේ කෙරෝලින් දැම්ම තමයි මේ පැත්තට ගන්නවා නම් ගන්න හම්බෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි ඩිෆෙන්ඩර් එක තියෙන්නේ. හැබැයි සේෆ්ටි පැත්තට ආවම නම් ඇත්තටම එහෙම ලොකුවට සේෆ්ටි එකක් නැති තරම් කියලා කිව්වොත් මම හිතන්නේ හරි. ඉතින් ඒ හින්දා පදිනකොට අනිවාර්යෙන් වාහනේට පුරුදු වෙලා තමයි යන්න ඕනේ. ඉතින් අපි YouTube U-turn එකක් ගහලා බලමු මොන වගේද කියලා. ඉතින් මම දැන් පාරේ කර්බ් එක අයින්ටම අරගෙන තියෙන්නේ. ඉතින් මම තව චුට්ටක් එහාට ගන්නවා. මම දැන් කෙරෝලෙ මිදන් ගත්තත් මම දැන් ඇත්තටම කිව්වොත් මේ වගේ ජංක්ෂන් එකේ ඉන්නේ. එතකොටත් මම දැන් පාරේ එහා පැත්තේ කෙරෝල්ටම ගිහිල්ලා තමයි මට වාහනය මෙන්න මේ විදිහට ලබා ගන්න හැකියාවක් හම්බෙලා තින්නේ. හැබැයි ඔන්න ඔය වගේ තමයි අපිට ඒක පුරුදු වුණායින් පස්සේ අපිට ලස්සනට මෙන්න මේ වගේ යන්න පුළුවන්. ඉතින් ඕන එක්කෙනෙක් පාරේදී දැක්කොත් එහෙම අනිවාර්යෙන් අපිව අයින් කරගෙන අපිට යන්න ඉඩ දෙන විදිහේ වාහනයක්. ඉතින් ඒ හින්දා බොහොම අර ඒ ගැම්ම අතට ආවෙන් පස්සේ බොහොම විදිහට ආස වෙන විදිහේ වාහනයක් විදිහට තමයි මේ වාහනේ අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ යක්ෂයා ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා වීඩියෝ එක එන්ජොයි කරන්න නැති කියලා. ඒ වගේම ඩිෆෙන්ඩ් එක ගැන ගන්න ඕන බේසික් නොලෙජ් එක ඔයගොල්ලන්ට හම්බෙන්නේ නැති කියලා. ඉතින් ඒක තමයි රියසවන අපේ මූලික අභිප්‍රාය වෙලා තියෙන්නේ. ඉතින් අපිට එදිනෙදා දකින්න හම්බෙන වාහන වගේම මෙන්න මේ වගේ හීනක් වෙලා තියෙන වාහන ගැනත් අපිට දැනගන්න ඕන දේවල් ගැන කතා කරන්න තමයි මෙන්න මේ රියසවන අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වගේම පාරතොටේ හම්බෙන වගේම ටිකක් කලාතුරකින් අපි ආස කරන විදිහේ වාහනත් අරගෙන තවත් මේ වගේ වීඩියෝ එකක් අපි ලබන සතියේ එන්නම්. එහෙනම් අදට ගිහලා එන්නම් මේ ඕගොල්ලොන්ගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රියසෙවන සමගින් මම නිපුල් දේමින්ද. Thank you.